ඇත්ත. ඔබතුමා මතක් කරන එක ඇත්ත. හැබැයි කාලරාමුවක් අවශ්‍යයි. හැබැයි අද සිකුරාදා අද අපි කිව්වට පස්සේ සඳුදා ගිහිල්ලා ලැබුණාද කියලා අහන්න නම් එපා. If you've got kids under 16 in the UK, please listen to this. What would happen to your නෑ, ඒක සාධාරණ නැහැනේ. නේද? එහෙම අහනකොට තමයි ප්‍රශ්නේ එන්නේ. අද සිකුරාදා මේක සම්මත කරනවා. හරිද? සඳුදා ගිහිල්ලා අහනවා ලැබුණාද? පොතෙත් ලියා ගන්නවා. ඇත්තටම අපි මේකට මොකද්ද? ඕරිසියල් මහත්තුරු ටික පත් කරන්න හිතන් ඉන්නවා. මේක විමර්ශනය කරන්න ඕන මේක යනවද කියලා. ඉතින් මම කියන්නේ මෙහෙම කරන්න එපා. මේ ඔක්කොම රැස් වෙන මොකද්ද? හැම දිස්ත්‍රික්කෙම දිස්ත්‍රික්ක ආපදා කළමනාකරණ කමිටුව තියෙනවා. ප්‍රාදේශීය කළමනාකරණ කමිටුව තියෙනවා. ඔබතුමාලා ඒකට සහභාගී වෙන්න. ඒකට මේ අදාළ නිලධාරීන් ඔක්කොම එනවා. මේ පිටින් යන්න ඕනේ, මේ කොළඹින් යන්න ඕනේ නෑ, මාතලේ මොකද වුනේ කියලා බලන්න. ප්‍රාදේශීය ලේකම් කාර්යාලයට මේ නිලධාරීන් ඔක්කොම එනවා. තමුන්නාන්සේලාගේ මන්ත්‍රීවරුත් එනවා. එතන මේ ප්‍රශ්නේ ගන්න. 25,000 මේ ග්‍රාම සේවා වශයෙන් මෙන්න මේ අයට ලැබිලා නෑ, මොකද? ඒ වගකීම් නිලධාරී එතන ඉන්නවා. ඒකට ඇත්ත ප්‍රශ්නේ විසඳන්න නම් තියෙන ක්‍රමයක් තියෙනවා. මම හිතන්නේ මේ ආපදා කළමනාකරණ කමිටුව මම දන්නා බදුල්ලේ එහෙම කාලයක් හැමදාම රෑ 7ට රැස් වුණා. උදේ 7යි රෑ 7යි දෙකටම රැස් වුණා. ඉතින් දිනපතා රැස් වෙනවා මේවා. දැන් නම් දිනපතා රැස් වෙන්න අවශ්‍ය නෑ නේද? දැන් දවසක් කර දවසක් බදුල්ලේ ආපදා කළමනාකරණ කමිටුව රැස් වෙනවා. ඉතින් එතෙන්ට තමුන්නාන්සේලා යන්න විපක්ෂයේ හැටියට අපි හැමදෙනාම අභිප්‍රාය වෙන්න ඕන මොකද්ද? කොතනක හරි මේ දීමනාව ලැබෙන්නේ නැත්තම් ලැබෙන තැන් ටික බලලා එතන ගිහලා නිලධාරි මහත්තුරු කියනවා ඇයි මේ ලැබෙන්නේ නැත්තේ? ඔව් ඒක නේ ඉතින් එන්නේ නැත්තම් එහෙම බදුල්ලේ අපේ සමන්ත ඇමතුමා කියන කවුරුත් එන්නේ නැහැ කියලා. ඉතින් ඇවිල්ලා බලන්න මේක ඇත්තටම පුරවැසියන්ට ලබා දෙන්න නම් කළ යුත්තේ කුමක්ද? ඊට වගකිව යුතු නිලධාරී. ඒ නිලධාරීන් එක්ක හමුවක් තියෙනවා ආපදා කළමනාකරණ කමිටුව. ඒ කළමනාකරණ කමිටුවට ඔක්කොම එනවා. ඉතින් අපි මෙතන පාර්ලිමේන්තුවේ අපි තමුන්නාන්සේලා ඔක්කොම එකතු වෙලා මේක අනුමත කරලා දීලා තියෙන පාර්ලිමේන්තුවේ. එතන එතෙන්ට ගිහිල්ලා අහන්න ඕනේ මේක ලැබුණාද නැද්ද? ලැබිලා නැද්ද මොකද්ද? කීයකට ලැබුණාද? කොහෙද නැත්තේ? එහෙමනේ ප්‍රශ්නේ ඇත්තට කෙරෙන්න ඕන නම් කරන්න ඕනකම තියෙන එකනේ. ඇත්තට මේ පුරවැසියන්ට මේ දීමනාව ලබා දීමේ අවංක සද්දුවමනාවක් නම් තියෙන්නේ ආපදා කළමනාකරණ කමිටු වලට ඇවිල්ලා ප්‍රශ්නේ අහන්න. වෙන ව්‍යාජයක් නම් තියෙන්නේ පාරෙන් පාරට ගිහිල්ලා කොලේ ලියාගෙන ඉන්න ලැබුණා නැද්ද කියලා. ඒවා බොරු. හොඳ ඒවා ඇත්ත වුවමනාව නෙවෙයි ඒකේ තියෙන්නේ. ඇත්ත වුවමනාව නේද? මනෝ මන්ත්‍රී සහභාගී වෙනවා ඔබතුමාට පුළුවන්. ඔබතුමාගේ ප්‍රාදේශීය ලේකම් කාර්යාලයට අදාළ ආපදා කළමනාකරණ කමිටුව රැස් වෙන ප්‍රශ්න අහන්න පුළුවන්. නිලධාරීන් අපි ඔක්කොම එකට එක අහමු. මොකද අපි පාස් කරලා දීලා තියෙන මුදල් අදාළ විදිහට ගියාද නැද්ද කියලා සොයා බලන එක අපි හැම දෙනාගේ වගකීම. ඉතින් ගෙන් ගෙට ගිහිල්ලා කරමු මාස දෙකක් විතර ගිහිල්ලා ගෙන් ගෙට යමු. දැන් කමිටුවට යන්න. හරි මං අවංකව ඉල්ලා හිටියේ. එතකොට මේ ප්‍රශ්න නිරාකරණය කරගන්න පුළුවන්. මොකද අපි හැම දෙනාටම ඕනකම තියෙන මේ කාර්යක්ෂම ලබා දෙන්න නම් ඒ ලබා දීම සඳහා කාර්යක්ෂම කරන ස්ථානය තමයි මේ ආපදා කළමනාකරණ කමිටුව..